දිවෙහි භාෂා පාඩම් මාලාවේ 20 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ දිවෙහි භාෂාව කතා කරද්දී එදිනෙදා භාවිතයට අවශ්‍යම වෙන වචන සමූහයක්. ඉතින් අපි මේ තාක් ගෙන ආපු පසුගිය පාඩම් ඔයා තාමත් නැරඹුවේ නැත්නම් ඒ පාඩම් මාලාවත් නරඹන්න කියලා ආරාධනා කරනවා. හොඳයි. එහෙමනම් අපි පාඩමට යමු. මල් වලට කොහොමද අපි දිවෙහි භාෂාවෙන් කියන්නේ? එතකොට අපි දිවෙහි භාෂාවෙන් මෙන්න මෙහෙම කියනවා. මා ගස ගස් කුරුල්ලා දූනි මුහුද මූදු පුටුව කොණ්ඩි මේසය මේසු යතුර තළුදඬි අයන් එක ඉස්තිරි පංකාව ෆංකා බල්බය බොකි ශීතකරණය අයිස් අලමාරි රෙදි සේදුම් යන්ත්‍රය දොන්න මෙෂින් පෑන ගලන් පැන්සල ෆන්සූර් කඩදාසි ගඬු කුඩය කුඩා සෙරෙප්පු ෆෑවාං කොස්ස පිහිගඬු වෙළඳ සැල විහාර ෂොපින් බෑගය කොතලු පාන් ගෙදර ගේ ඇඳ එඳු පොරෝණය රජාගඬු කොට්ටය බාලිස් ඔරලෝසුව කඩි කන්නාඩිය ලෝගඬු අල්මාරිය අලමාරි වැසිකිළිය ෆාහානා කතුරු ඉරු හඳු කාලගුණය මූසුම් අහස උඩු දහවල තුවාලු රාත්‍රිය රේගඬු බෙහෙත් බේස් හොඳයි. අදට අපි මේ 20 වෙනි පාඩමෙන් සමුගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් කුමාරු කරගන්න, දිවෙහි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙන එන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.